අපි සහල් ගේන්න ඉඩක් දීලා නැහැ. අපි ගේන්න ඉඩ දෙන්නේ සංචාර කර්මාන්තයට අවශ්‍ය බාසුමති සහල් පමණයි. ඒකත් සංචාර කර්මාන්තය සඳහා අවශ්‍ය ඒ ආයතන වලට පමණයි. නමුත් අපි ලංකාවේ සහල් හිගයක් ඇති වෙන වෙලාවට යම් ඉඩක් දෙනවා. දැන් පහුගිය පෙබරවාරියේ සහල් හිගයක් ඇති වෙගෙන ගියා. ඒ වෙලාවේ රජය කැබිනට් මණ්ඩලයේ සාකච්ඡා කරලා යම් ප්‍රමාණයක් ගේන්න ඉඩ දුන්නා. ඒ ගේන වෙලාවේ මදක් ඉක්මවා ගිය. මේ සහල් ප්‍රමාණයක් ඇවිල්ලා වරාය හිර වුණා. ඒ වෙලාවෙදී මොහොතේ දින පරිදි. අන්න ඒ සහල් තොගය ගේන්න අපි සතියක කාලයක් අවස්ථාවක් ලබා දුන්නා. ඒ හිර වෙලා තිබිච්ච සහල් ටික ගේන්න පමණයි. ඒකෙන් අදහස් වෙන්නේ නැහැ කිසිසේත්ම මේ ලංකාවේ වෙළඳ පොළ බලපෑමක් ඇති වෙන විදිහ සහල් ගේන එකක්. ඒ සතියේ ඒක නැවැත්තුවා.